අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ තේ වෙලාවට ලේසියෙන්ම හදාගන්න පුළුවන් රසකැවිල්ල. අමුද්‍රව්‍ය 3ක් විතරයි ඕනි වෙන්නේ. ගෙදර තියෙන දේවල් වලින්ම හදාගන්නත් පුළුවන්. බලමු එහෙනම් කොහොමද හදාගන්නේ කියලා. මම අරගන්නවා තෙත හාල් පිටි ග්‍රෑම් 150. අලුව ගානට එනකම් බැද ගන්න ඕනේ. කඩේ තියෙන හාල් පිටි අරගන්නත් පුළුවන් ඔයාට. මෙන්න මේ ගානට ආවට පස්සේ අතින් චුට්ටක් අල්ලලා බලන්න. වැලි වැලි වගේ අහුවෙනවා නම් හොඳට බැදිලා තියෙන්නේ. එතකොට පුළුවන් ඔයාට ලිපෙන් අයින් කරගන්න. මේ විදිහට කැට ගොඩක් ආවොතින් අනිවාර්යයෙන්ම හලලා අරගන්න. ඊට පස්සේ මම එකතු කරගන්නවා සීනි ග්‍රෑම් 250. පොල් කිරි මිලිලීටර් 500ක් වගේ එකතු කරගන්න. මිටි කිරි දිය කිරි දෙක එකට අරගන්න පුළුවන්. තව මම එකතු කරගන්නවා වැල්ලතේ හැඳි භාගයක්. කැමති නම් පුළුවන් ඔයාට වර්ණයක් එකතු කරගන්න. තව ලුණු චුට්ටකුත් එකතු කරගන්න. සීනි ටික හොඳට දිය වුණාට පස්සේ තමයි ලිපේ තියලා හැඳි ගන්න පටන් ගන්න ඕනේ. ගින්දර සාමාන්‍ය ගානට තියාගෙන ලිපේ තියලා හැඳි ගන්න. එක දිගට හැඳි ගන්න නැත්නම් අඩිය අල්ලන්න බලනවා. විනාඩි 5ක් 6ක් වගේ යනකොට උක්කු වෙන පටන් ගන්නවා. ගලාගෙන යන්න නැතුව මෙන්න මේ වගේ ඝන පදමක් ආවට පස්සේ පුළුවන් ඔයාට ලිපෙන් අයින් කරගන්න. ලිපෙන් අයින් කරගෙන ට්‍රේ එකකට හරි ලෑල්ලකට හරි දාගන්න. ඊට පස්සේ තුනී කරලා හදාගන්න. ට්‍රේ එකට දාගත්තොත් පොඩ්ඩක් තද කරලා හදාගන්න. කැමති නම් පුළුවන් ඔයාට උඩින් කජු ටිකක් දාගන්න. දැන් හොඳට නිවෙන්න තියන්න. නෙමුණට පස්සේ කෑලි කපා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට ගෙදර තියෙන දේවල් වලින් අඩු වියදමින් රසට රස කැවිල්ලක් හදාගන්න පුළුවන් ඔයාට. තේ වෙලාවට විතරක්ම නෙමෙයි ඔයාට විශේෂ කෑම මේසයකට උනත් මේ රස කැවිල්ල තියන්න පුළුවන්. ආයෙත් ඉක්මනින්ම හම්බ වෙමු ලේසි රෙසිපි එකකින්. අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.